කැලණි ගං ද්‍රෝණියට මැයි මාසයේ ගං වතුර අවදානමක් ඇතිවෙනවා කියලා සූදානමින් සිටින්න කියලා අපදා කර්මනාකරණය නිලධාරීන්ට උපදෙස් ලබා දීලා තියෙනවා. මේ සිරස්තලයේ දැක්කම සතුටුයි. මොකද මාසයකට ඉස්සලා කියනවා නම් මාසයක් දවස් කීපයක් සති කීපයක් තිලා හරි කියනවා නම් අපිට ප්‍රශ්නයක් එන්න තියෙනවා කියලා ඒක හොඳයි. මොකද ලංකාවේ ප්‍රශ්න ආවම තමයි උත්තර හොයන්නේ. මේ සඳහන් කරන්නේ නිර්ිතදිග මෝසම් තත්වය සක්‍රීය වීමත් එක්ක මැයි මාසයේ කැලණි ගං ද්‍රෝණිය ගං වතුර බලාපොරොත්තු වෙන්න පුළුවන් කියලා. මේක හැම අවුරුද්දකම වෙන තත්වයක් තමයි. බොහෝ වෙලාවට දැඩි වර්ෂාවත් එක්ක මේක පේන්න තියෙන දෙයක් වෙනවා. ඉතින් කොළඹ දිස්ත්‍රික්කයේ සියලු ප්‍රාදේශීය ලේකම්වරුන්ට ආපදා කළමනාකරණ අංශ නිලධාරීන්ට කොළඹ දිස්ත්‍රික් ලේකම් කේජේ විජේසිරි මහතා විසින් දැනුම් දීලා තිබෙනවා. කොළඹ දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටු කාර්යාලයේ තිබිච්ච අවස්ථාවේදී විශේෂයෙන්ම හදිසි ආපදා තත්ත්වයට ප්‍රතිචාර දැක්වීම සඳහා ආපදා කළමනාකරණ අංශ සූදානමින් සිටිය යුතුයි කියලා. මේ ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ කොළඹ දිස්ත්‍රික් අධ්‍යක්ෂවරයා කියලා තියෙන ඉදිරි මෝසම් වැසිත් එක්ක මැයි මාසේ 4 වෙනිදා ඉදිරි සාකච්ඡා පවත්වන්න බලාපොරොත්තු වෙනවා. හැබැයි ඊට ඉස්සෙල්ලා අවශ්‍ය බෝට්ටු යුද හමුදා කඳුට වලට දීලා තියෙනවා. දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටුවේ සම සභාපති පාර්ලිමේන්තු මන්ත්‍රී ප්‍රදීප් පුඳුකොඩ මහත්මයා කියන්නේ ගං වතුර තර්ජන ලක්වන පුද්දලයන් ආරක්ෂිත ස්ථානවලට යොමු කිරීම සඳහා කටයුතු පළාත් පාලන ආයතන විශාල කාර්යභාරයක් පැවතී තිබෙනවා. ඉතින් කල් ඇතිවම ඒ කටයුතු වෙනුවෙන් සූදානම් වෙන්න කියලා තමයි සඳහන් කරලා තිබෙන්නේ. නිරිත දිග කොටසට වැඩි වර්ෂාපතනයක් ලැබෙනවා කියලා සාමාන්‍ය මතයක් පවතිනවා. නමුත් ඒ නිල වශයෙන් ප්‍රකාශ කරන්න බෑ කියන එක තමයි කලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව කියන්නේ. අධික නිරිත දිග මෝසමේදී අධික වර්ෂාපතනයේ මුලින්ම ගාල් ප්‍රදේශයට ඇතිවන්නේ. ඉන්පස්සේ නිතදිග මෝසම් කාල පරිච්ඡේදයේ වැසි තත්ත්වය වෙනස් වීම සම්බන්ධව අදහස් කලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සම්බන්ධ ආයතන ප්‍රකාශ කරන බලාපොරොත්තු වෙමින් ඉන්නෝ කියන එක වාර්තා කළා තිබෙනවා පුවත්පතේ ප්‍රධාන සිරස්තලයක් විදිහට.